Introducing Litra Home Delivery app. Simply download our Litra Home Delivery app from Google Play Store or Apple App Store and select your product with the nearest dealer location. Litra Home Delivery. Just made easy. ආයිබෝන් කියලා පිළිගන්නවා අදත් cook with mohan YouTube channel එකට. අදත් විශේෂ කෑමක් තමයි ඔයාලට මම පිළියෙල කරලා තින්නේ. පිළියෙල කරන්න හදන්නේ ඒක western meal එකක්. අපි බලමු අද කොහොමද මේ western meal එක පිළියෙල කරන්න කියලා. ඒ සඳහා මට අද අවශ්‍ය වෙනවා ප්‍රධාන වශයෙන් සීෆුඩ්ස් කියන්නේ මාළු, දැල්ලෝ, කකුලුව සහ ඉස්සෝ. ඊට අමතරව මට අවශ්‍ය වෙනවා සුදු ලුණු, ඉඟුරු, මස්රූම්ස්, බටර්, එනවා තියෙනවා ෆ්‍රෙෂ් හර්බ්ස් ටිකක් මං ගෙනාවා, දෙහි කෑලි ටිකක්, පාස්ලි, ලුණු ගම්බිරිස්, විශේෂයෙන් අවශ්‍ය වෙනවා මට මෙන්න white wine ටිකක් සහ මෙතන තියෙනවා fresh cream, fresh milk, cheese ටිකක් සහ palm පිටි. මේ ද්‍රව්‍ය තමයි මට අවශ්‍ය වෙන්නේ. වැඩි වෙලාවක් ගන්න නැතුව අපි එහෙනම් බලමු කොහොමද අපේ මේ කෑම හදන්නේ කියලා. මුලින්ම බටර් ටික පොඩ්ඩක් රත් වෙන්න දාලා ඊට පස්සේ ලුණු සුදු ලුණු ඉඟුරු මේ ටික පොඩ්ඩක් ටෙම්පරාදු කරගන්න ඕනේ. ඊට පස්සේ අපි මේකට එකතු කරගමු අපේ සීෆුඩ්ස් ටික. මාළු, කකුලුව, දැල්ලෝ, සහ ඉස්සෝ ටික මම මේකට එකතු කරගන්නවා. right, දැන් අපි මේක හොඳට ෂෝට් කරගත්තා. මේකට මම fresh herbs ටිකක් දාගන්නවා. තමන් fresh herbs මම මෙතන දාලා තියෙනවා basil leaf ටිකක්. ඒකත් මම මේකටම එකතු කරගන්නවා. සහ rosemary ටිකක්. right, දැන් අපි මේක ෂෝට් කරගත්තා. ඊළඟට මම මේකට එකතු කරගන්න ඕනේ white wine ටිකක්. right, දැන් මේක හොඳට කුක් වෙලා තින්නේ. මම මේකට එකතු කරගන්නවා ඊළඟට පාන් පිටි. තාම ස්වල්පයක් වැඩි දාන්න එපා ඇත්තටම. පාන් පිටි ඉතා ස්වල්පයක් එකතු කරගන්නවා. මොකද මේක මට පොඩ්ඩක් පික් කරගන්න තමයි මම පාන් පිටි ටිකක් එකතු කරන්නේ. එක හැන්දක් විතරයි මම දාන්නේ. එක හැන්දක් ප්‍රමාණයක් දැම්ම ඇති.
රයිට්. ඊළඟට අපිට පුළුවන් මේකට අපේ කපා ගන්නා ලද මස්රූම්ස් ටිකත් මේකටම එකතු කරගන්න. ඊළඟට අපිට එකතු කරගන්න පුළුවන් කිරි ෆ්‍රෙෂ් මිල්ක්. ඊළඟට මම මේකට මගේ ලුණු ටිකක් එකතු කරගන්නවා. සහ ගම්බිරිස්. රයිට්. ඊළඟට අපිට එකතු කරන්න තියෙන්නේ ෆ්‍රෙෂ් ක්‍රීම් සහ චීස්. අවසාන වශයෙන් අපි මේකට චීසුයි පාස්ටි ටික තමයි මට අන්තිමට දාගන්න තියෙන්නේ. දැන් අපි චීස් දැම්මා. ඊළඟට පාස්ලි ටිකක් තමයි අපිට දැන් දාන්න තියෙන්නේ. දැන් මගේ සීෆුඩ් ඔක්ටටින් එක හදලා ඉවරයි. කැමති නම් මේක oven එකේ විනාඩි 2ක් දාලා මේක උඩින් ග්‍රැටිනේට් කරලා ලස්සන පාටක් බ්‍රවුන් කලර් කරලා ගන්නත් පුළුවන්. එහෙම නැත්නම් මෙහෙමම කෑම මේසෙට පිළියෙල කරන්නත් පුළුවන්.